ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාට ලක්ෂ 18.75ක මූලික ගෙවීමකින් මිලදී ගන්න පුළුවන් Hyundai Tucson car රථයක් වගේම මුළු මුදලම ලක්ෂ 20ක් වන Suzuki Maruti car රථයක් පිළිබඳ විස්තර අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එනවා. පළවන වාහනය Hyundai Tucson ප්‍රදර්ශනාගාර තත්ත්වයේ පවතින මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය නිෂ්පාදනය කරලා තියෙන්නේ 2011 වගේම මෙහි ලියාපදිංචි වර්ෂය 2012 වර්ෂය. ඒ වගේම මෙය KR කාණ්ඩයට අයත් කාර් රථයක් වගේම කිලෝමීටර් 72,000ට ආසන්න දුරක් ධාවනය කරලා තියෙන දෙවන හිමිකරු විසින් පාවිච්චි කරන මෙම කාර් රථය original petrol auto gear car රථයක් වගේම ඉතා හොඳින් නඩත්තු කරගෙන යන කාර් රථයක්. සියලු සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතිනවා වගේම මෙය මිලදී ගන්න කෙනෙකුට හදන්න කිසිදු අඩුපාඩුවක් නොමැති බව හිමිකරු සඳහන් කළා වගේම මෙහි ඒසීත් ඉතා හොඳ තත්ත්වයේ පවතිනවා. සීට් සහ ටයර් බැටරිත් කිසිදු අඩුපාඩුවක් නොමැතිව ඇති මෙම කාර් රථයේ original leather seat, power window, centre lock, reverse camera සහ ඔඩියෝ ප්ලේයර් වැනි සියලු පහසුකම් වලින් සමන්විත මෙම කාර් රථය නිවසේ පාවිච්චි කරන කාර් රථයක් වගේම ඉතා ඉක්මනින් විකුණා ගැනීමට අවශ්‍ය කාර් රථයක්. මෙම කාර් රථය ඔරිජිනල් පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි වගේම දිරුම් සහ අනතුරු කිසිවක් නොමැති කාර් රථයක්. ඒ වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙම කාර් රථය ඉතාමත් ස්මූත් ධාවන තත්ත්වයක් පවතින කාර් රථයක් වගේම මෙහි ඔයිල් අඩුවීම, ඔයිල් ලීක් වීම සහ ගියර් බොක්ස් එක ගැටලු කිසිවක් නැහැ. මෙම කාර් රථය මේ වෙනකොට ලීසින් එකක් ගෙවාගෙන යන කාර් රථයක්. හිමිකරු අතට ඉල්ලන්නේ ලක්ෂ 18.75ක්. ලක්ෂ 18.75ක් හිමිකරු අතට ඉල්ලනවා. ඒ වගේම මෙහි ඉදිරියට ගෙවාගෙන යාමට ඇති ස්පීඩ් ඩ්‍රාෆ්ට් එකේ වටිනාකම ලක්ෂ 60ක්. ලක්ෂ 60ක් ඉදිරියට ගෙවාගෙන යාමට පවතිනවා වගේම මෙම ස්පීඩ් ඩ්‍රාෆ්ට් එක ඉදිරියට ගෙවාගෙන යාමට කැමති කෙනෙකුට මෙම කාර් රථය මිලදී ගන්න පුළුවන්. මෙම කාර් රථය තියෙන්නේ මොරගොඩ. මොරගොඩ තමයි මෙම කාර් රථය තියෙන්නේ. හිමිකරුගේ දුරකථන අංකය 076 297 93 076 297 93. මීළඟ කාර් රථය Suzuki Maruti Zen GJ කාණ්ඩයට අයත් මෙම කාර් රථය මෙහි නිෂ්පාදිත වර්ෂය 2001 වගේම මෙය ලියාපදිංචි කරලා තියෙන්නේ 2001 වර්ෂයේමයි. ඒ වගේම ඉතා හොඳින් නඩත්තු කර යන කාර් රථයක්. මෙම කාර් රථය නිවසේ පාවිච්චි කරන කාර් රථයක් වගේම ඉතා ඉක්මනින් විකුණා ගැනීමට අවශ්‍ය කාර් රථයක්. මෙම කාර් රථය පෙට්‍රල් ලීටරයට කිලෝමීටර් 15,000ක් ධාවනය කළ හැකි ඉතා හොඳ ධාවන තත්ත්වයක් පවතින මෙම කාර් රථයේ සීට් සහ ටයර් බැටරි ඉතාමත් හොඳ තත්ත්වයේ පවතිනවා වගේම ඔරිජිනල් පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳ තත්ත්වයේ පවතිනවා වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල් අප්ඩේට් පවතිනවා. ඒ වගේම දිරුම් කිසිවක් නැහැ. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ ලක්ෂ 20.50,000ක්. ලක්ෂ 20.50,000ක් සම්පූර්ණ වටිනාකම. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන් වගේම මෙම කාර් රථය තියෙන්නේ ගණේමුල්ල. ගණේමුල්ල ටවුන් එකේ තමයි මෙම කාර් රථය තියෙන්නේ. වැඩි විස්තර ලබා ගැනීමට හිමිකරුට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. හිමිකරුගේ දුරකථන අංකය 071 26 39 195 071 26 39 195.